iBoon කියලා පිටිගන්න එස්සේ සදීපට YouTube channel එකකින් ගෙන තව අලුත් වීඩියෝ එකකට. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාගේ PC එකට WhatsApp install කරගන්න හැටි. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයා කරන්න Google Chrome එක open කරගන්න එක. ඊට පස්සේ Google Chrome එක open කරාට පස්සේ search කරන්න download WhatsApp PC කියලා ඊට පස්සේ මොරගෙන download කරගන්න. ඊට පස්සේ මේ download කියන බටන් එකෙන් click කරලා download කරගන්න. download කියලා තියෙන එක download කරගන්න. මම download කරලා තියෙනවා. ඊට පස්සේ අපි PC එකට යන්න. ඊට පස්සේ ඒක download වෙලා තියෙනවා. එතන තියෙන WhatsApp කියලා එකක්. ඒක double click කරාම ටිකක් වෙලා ගියට පස්සේ එනවා QR code එක. අපි ඒක scan කරනවා වගේ phone එකකින්. ඉතින් අද වීඩියෝ කොහොමද හැමෝටම දැනගන්න පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ එකකින් නැවත දවසක හමු වෙන තුරු සමු ගන්නවා. මම සදීප